Lama ya. Aibowansa. Aibowan Darwane, patanggamu. Aibowan sir. Aibowan pute, aibowan. Apa okotamon aibowan kiala? Aibowan sir. Kamu tahu tikking, jalur itu cutaka linknya kayak pergi kat luar kini nama aja. Enisa, cutaka kung, kuda balam winariak kita tahu winariak deka kung. Right? Har. Ini nih yang kurang ada nih. Right. Hari. Kita wah binariak balam. Binariak balala. Asyik patanggam. Hah? Saya dari paper itu kerana kalau grupper. Oh, paper. Jadi setiap apa tika kiri unan. Tika kerala. Ibarat bela. Itu pasti api ilang itu utek itu yang. Hari, thawa tikak kiyala denna thiyenawa anne e tute eke sorry paper eke thawa chuttak katha karanna thiyenawa deweni kotase. E tika karala api ita passe yamu weda tikata. Hari, enan wede patan gamu api. Right, link eke chuti gaduwak mokak hari thiyenne nathi e nisa wenna nathi poddak join wenna beri wenna nathi putalata. Hari, enan right aibowan silu denatama. Nah, sebab santai ada ruangan ini, orang ada available tienno. I learning na ayatnya tekkala, mudah ayatnya apa? Hendaknya, dengan mau bagi, vidya berasa tahan keramin. Nih, ala lastnya itu hadna ayatnya kai learning, itu dolar betala, mudah tenaga tekat bela tienno. Hari, yang, tapi, itu paper ke tenaga king apa? Nyalat tua paper ke tenaga. Iti riuna, itu nih, ha, ada tik, ada api keragennya yang mukada meter lakunu anu pahing niha oyalata ganna puluwan tattwayak e kiyala mama hitanawa enan onna api palawini kotasa awasan kara ita bas ou putte kiyanna aluthen aave hari putte hari ena mehema karamu aluthen aawana right ada cuti berak kerana beno malu tengah awana. Itu mai. Hari mama apa pun yang betul dalat ina group pekat. Itu kan kita prasnang ke dalat. Idrien pilter agen liaga ni an. Jepasit pilter bukila awak. Makein utter tika paper ke. Agen ya. Enang onna. Api yang itu nih hata wede balagen ya. Right. Mena balan ko. Right. Enam dewani kota sih, mana mana pertanyaan tiket apa utter gunung kerah, ateng awalnya kini orang putih apa alainin website tiket ada yang naik, ini kita alat alat puluhan, yes hati kerapu me paper ke sakat kerapu kiri video ek, nang video ek balamu video ek balala, hari kita nanti nang apa video ek, cuttak balala berdek kerja ni amu, hari, then daruane mata kian, apa mana me kota sekarah, me balan, mana me kota sapi kerah. Hai, dewi ni kau se, me okom dekak kara, dekak kliwa, kriya kar kam dekak kliwa, pisu dekak lelaven wasi dekak kliwa, wasi dekak kliwa, udgalek nam kara, krida dekak kliwa, jan krida dekak kliwa, sau kelinen wasi dekak kliwa, udah okom udgalek ande dekak kliwa. Mama hari ni ada? Hari. Hari se. Mama hari ni ada? Hari se. Nah, hari. Ilang ke kataan dari, mana metana? Dewi ni pasti dia awak. Saya mau kerja kerana. Kute paper ke itu pergi saya sakat sakat, mana api? Hari, paper ke itu pergi saya sakat sakat kerana, right? Cutap balangan ko. Hari, enak dewi ni pasti. Patangan ni apa tu? Patangan ni hanya link ke getulah tipenisa orang ada join ni beri ni. Tapi patangan ni apa? Kacau kan? Pasti juga.
සෞඛ්‍යවත් පවුල් පරිසරයටත් පරිසරාංග තුන නම් කරන්න. භෞතික පරිසරය සමන්විත වෙන අංග තුනත් මම මතක හැටියට මම ඒකත් කරා. ඔව් කරා සර්. මොකද දන්නවද? ආදරය රැකවරණය සහ කරා සර්. විවේකය කියලා මතකයි නේද? ආ. ඔව් සර්. පළදායි ලෙස විවේකයේ ගත කිරීමට කළ හැකි මානසික පරිසරය සමන්විත වෙන අංග තුන පුතේ මම ඉක්මනට කියන්න නම් ඊසතිය කතා කරපු නිසා ආදරය රැකවරණය එහෙම නැත්නම් සුරක්ෂිතතාවය විවේක ඔන්න ඔය කියන දේවල් ටික පළදායේ විවේකයේ ගත කිරීමට කළ හැකි ක්‍රියාකාරකම් හතරක් නෙමෙයි දුසිමක් ලිව්ව හැකි හතර නෙමෙයි මොන හතරද දුසිමක් විතර ලිව්ව හැකි මල් වවන්න පුළුවන් සින්දු කියන්න නටන්න ගයන්න වයන්න පුළුවන් කවි කතන්දර ලියන්න පුළුවන් ආදරය ඉතුරු දෙක මොකද ආ මුද්දර එකතු කරන්න පුළුවන් බයිසිකල් පදින්න පුළුවන් වගේ දේවල් කරන්න පුළුවන් ඒ චුට්ටක් අර පළවෙනි දෙවෙනි ප්‍රශ්නේ පළවෙනි එකට උත්තරේ කියන්නකෝ පරිසරාංග තුන පුතේ එකක් මානසික පරිසරය මානසික පරිසරය අයියෝ ඔන්න ඔන්න අමතක වෙලාද ගන්න එකක් තමයි භෞතික පරිසරය මානසික පරිසරය සහ සමාජීය පරිසරය භෞතික පරිසරය මානසික පරිසරය ආ බයි නැත්නම් එකෝ වෙයි හරි ඊළඟ එක නා සමාජීය පරිසරය හරි ඔන්න ඔය ටික තමයි අපි කතා කරේ හරි එහෙනම් ඔය දෙවෙනි ප්‍රශ්නෙත් අපි කතා කරලා ඉවර කරා ගිහසතියි හරි ඊළඟට ඔන්න තුන්වෙනි ප්‍රශ්න ඉඳන් තමයි මට මතක හැටියට කරන්න තියෙන්නේ. ඔව් නේද? ඔව් සර්. තුන්වෙනි ප්‍රශ්නේ ඔව් සර්. right. එහෙනම් අපිට කරන්න තියෙන තුන්වෙනි ප්‍රශ්න ඉඳන්. හරි. එහෙම නෙමෙයිද? මට නම් මතක හැටියට තුන්වෙනි ප්‍රශ්නේ. එහෙම තමයි. එහෙම නෙමෙයි සර්. එහෙනම් කොහොමද? කො බලන්න කියන්න බලන්න එහෙනම්. තුන්වෙනි එක කරා. එහෙම තමයි සර්. නෑ. සකර තුනේ නේ නෑ සර් කරේ නෑ තුනේ ඉඳන් කරන්නේ තුනේ කරේ නෑ පුතේ තුනේ කරේ නෑ තුනේ ඉඳන් කරන්න තියෙන්නේ ඔව් තුනේ ඉඳන් කරන්න තියෙන්නේ හරි ඔව් තුනේ ඉඳන් කරන්න තියෙන්නේ හරි අපි තුනේ ඉඳන් කරගෙන යමු රයි රයි ඔකේ එහෙනම් අපි එනවා තුන්වෙනි ප්‍රශ්නියට තුන්වෙනි ප්‍රශ්නයෙන් තමයි අපි පටන් ගන්න යන්නේ. Right. මෙන්න අපෙන් අහනවා තුන්වෙනි ප්‍රශ්නය. සෞඛ්‍ය ප්‍රවර්ධනයට ගත යුතු ක්‍රියාමාර්ග මෙන්න මෙයානම් මේ පේපර් හදන කට්ටිය අමතක කරන්නෙම නැති කෙනෙක් ඒ තමයි ක්‍රියාමාර්ග තේමා මම මෙතන තව නමක් කියලා ඇති ඔයාලට මොකක්ද ඒ නම මම දැන් මතක් වෙන්නට ඕනි තව නමක් තියෙනවා සෞඛ්‍ය ප්‍රවර්ධන මොකද්ද එක්ක ක්‍රියාමාර්ග උපාය මාර්ග තව තේමා සෞඛ්‍ය ප්‍රවර්ධන ශේෂ්ත්‍ර ඔය කියන මොන නම් වලින් ආවත් සෞඛ්‍ය ප්‍රවර්ධනය කියන තැන මුල් වුණොත් එහෙම අන්න සෞඛ්‍ය ප්‍රවර්ධනයට ගත යුතු ක්‍රියාමාර්ග නැත්තම් තේමා පහක් තියෙනවා හරි ඔන්න දැන් අපි මේ පහට උත්තරයක් ලියාගෙන යන්නයි යන්නේ right එහෙනම් ඔන්න ප්‍රශ්නේ ඒ ප්‍රශ්නේ අනුව ඔන්න දැන් අපි උත්තරයක් ලියාගන්නයි යන්නේ right එහෙනම් මට කියන්න මොකක්ද එකක් කියලා කියන්න බලන්න. ඔන්න තුන්වෙනි ප්‍රශ්නේ පළවෙනි කොටසට උත්තරයක් ගේන්න යන්නේ අපි දැන්. සෞඛ්‍ය ප්‍රතිපත්ති ඇති කර ගැනීම. Very good. හරිම හොඳයි. දැනුම හා නිපුණතා මෙන්න දරුවනේ පළවෙනි එක. තුන්වෙනි ප්‍රශ්නයේ රෝම ඉලක්කම් 1. රෝම ඉලක්කම් 1. ඔන්න ඒකට අදාළ උත්තරයක් මම ගොනු කරන්න යන්නේ ඔයාලත් එක්ක. Right.
Mukadde palawini ekak ekak kiyanna balanne ena. Ekke ek. Saukyewat umata ehuna honda uttareya. Mukadde palawini ekak. Pratipatti sakas kirima. Hari onna saukyewat pratipatti sakas kiri. Hari. Mukadde dewani ekak. Saukyat parisarayak athi karaganeema. Ite wedi eka lassana tiyenawa neida. Honda wacanekin kiyanna puluwa. Mukadde eka. Tawa honda vidihakata kiwoth ehema yawa. Saukya pravadane yutuwa katayutu kirima. Nae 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 ehema ekak nan enne nae. Eka thamai puthe saukyawat pratipatti sakas kirima. Hari. Join wenna bae nam puthe api aluthma link ekin enna. Aluthma link ekin enna kiyanne. එතකොට පුළුවන් වෙයි අලුත්ම link එකෙන් බලමු අපි. එයා එහෙනම් පරණ link එකෙන් try කරන්න ඇත්තේ. එහෙම ඇති සමහර විට මේ මේ එන්න මම group එකට දාන්නම් message එකක් ආපහු. Hari, link ke mama dana message juga. Hari, deng hari, balam. Nepute link ke yang nupulua. Hari, get luak keragam nipa. Hari, deng api amu apa? Right, enang apeng ngahana ma? Apeng ehuwa monawada me saukhya pravartana upaya marga kiyala menne balanna me tema tema thuna mokakda kiyala ehuwa etakota uttarayak gonu karatti ekak thamai deka kotase thunweni prashne thamai puthe api vivekeya gatha karanna ooni tarang dewal liyanna puluwa right ha menne balanna menne saukhya pravartana tema me balanna ekak thama saukhyawat pratipatti sakas kirima ilangada saukhya pilimada danum nipunata ha සංවර්ධනම් හරි පුතා සංවර්ධනයේ සෞඛ්‍යවත් පරිසරයක් ඇති කිරීම ප්‍රජාදායකත්වය ලබා ගැනීම සෞඛ්‍ය සේවා වලින් උපරිම ප්‍රයෝජන ලබා ගැනීම රයි නම් ඔන්න ඔය කියන කොටස තමයි ලියන්න කිව්වේ හරි එහෙනම් මම ඔන්න එනවා ඔය ටික ටයිප් කරගෙන යනවා වලට ලියා ගන්න පුළුවන් වෙන විදිහට එහෙනම් සෞඛ්‍යවත් ප්‍රතිපත්ති සකස් කිරීම ඔන්න ඔය කොටසේ උත්තරයක් අපි කිව්වේ ඊළඟ එක සෞඛ්‍ය පිළිබඳ Anuma hani punata sanvardhane ilang ekkana saukhyawat parisarayak athi kirima sir prajadayakathwaya kiyana oh hari ekak ganna puluwa e ilang ekak puthe hari ilang ekak ප්‍රජාදායකත්වය ලබා ගැනීම හරි ඔන්න දායකත්වය ලබා ගැනීම සෞඛ්‍ය සේවා වලින් උපරිම ප්‍රයෝජන ලබා ගැනීම ඊළඟ එකන සෞඛ්‍ය සේවා වලින් උපරිම ප්‍රයෝජන ලබා ගැනීම සර් මම අනිත් link එකෙන් join වෙලා හිටියේ දැන් අනිත් link එක දැකලා join වුනේ මොකද්ද කළේ නැපතේ ඒක ඔයාලට එන්න බැරි නිසා තමයි පුතේ සර් එතන අපෝ link එකක් දැම්මේ link එකේ චුටි ගැටලුවක් තියෙන්නේ නැති මොකක් හරි පොඩි තාක්ෂණික දෝෂයක් තියෙන්නේ නැති හරි දැන් ඔන්න ඒක හරි සර් ඒක නිවැරදි කරා හරි සර් එතකොට දැන් ඔය සර් සාකච්ඡා කරන්නේ කොයි ටිකද මේ දැන් අපි පටන් ගත්තේ විතරයි දරුවා අරත් ඒ ප්‍රශ්නේ තිබ්බා ඒ නිසා අපි දැන් ඔන්න පළවෙනි ප්‍රශ්නෙට තුනේ පළවෙනි ඔන්න තුනේ රෝම ඉලක්කම් එකේ අපෙන් අහන්නේ සෞඛ්‍යවත් ප්‍රතිපatti නැත්තම් ශේෂ්ඨ තුනක් කියලා. ඔන්න තුනට අපි පහක් ලිව්වා. එහෙනම් ඔන්න පහක් ලිව්වා. එහෙනම් අපි යනවා ඊළඟ ප්‍රශ්නෙට. ඔන්න දෙවෙනි ප්‍රශ්නේ බලන්නයි අපි යන්නේ. හරි. right. මෙන්න දෙවෙනි ප්‍රශ්නේ. ඒකේ අහනවා දෙවෙනි කොටසට මෙන්න මෙහෙම ටිකක්. හොඳට අහන්නකෝ. right. Right. එකෙන් අහනවා පෙන්
හසල කළමනාකරණ ක්‍රියාර් සංකල්පයට අයත් ප්‍රතිපත්ති තුන නම් කරන්න කියලා අහනවා අපෙන් අහනවා කසල කළමනාකරණ ක්‍රියාර් සංකල්පයට අයත් ප්‍රතිපත්ති තුන හරි දැන් ඉතින් මතක ඇති ප්‍රතිපත්ති තුන ඒක නම් තුනයි තමා තියෙන ඊට වැඩිය නෑ දැන් මතකද මම ඔන්න අහනවා ආපහු මොකද්ද මේ 3R කියලා කිව්වෙ මම වීඩියෝ එකකුත් පෙන්වුවා ඕක නම් ලිව නැත්තම් අවන කිරීම නැම පළවෙනි එක තමයි රෙඩියුස් ඒ කියන්නේ මෙන්න මෙයා රෙඩියුස් කිරීම අවම කිරීම අවම කිරීම නැවත භාවිතය ප්‍රතිචක්‍රීකරණය වෙරි ගුඩ් දෙවෙනි එකන තමයි නැවත භාවිතය නැවත භාවිතය තුන්වෙනි එකන තමයි කවුද අවම කරා නැවත භාවිතා කරා තුන්වෙනි එකන කවුද කවුද තුන්වෙනි එකන එනම් ප්‍රතිචක්‍රීකරණය අවම කිරීම නැවත භාවිතා කරා තුන්වෙනි එකන ප්‍රතිචක්‍රීකරණය එහෙනම් අවම කිරීමට අපි කියනවා රෙඩියුස් කියලා. මෙන්න එක R කෙනෙක්. right ඊළඟට නැවත භාවිතයට අපි කියනවා රියුස් කියලා කියනවා. නැඟ එක්කන ප්‍රතිචක්‍රීකරණය අපි එයාට කියනවා recycle කියලා කියනවා. right එහෙනම් ඔන්න ඔය තුන තමයි උත්තර තුන වෙන්නේ 3R සංකල්පයේ කියන්නේ. මේ පිළිබඳව මම වීඩියෝ පෙන්වුවා ඔයාලත් එක්කලා වීඩියෝ එකෙන් කතා කරා ඔන්න උත්තර ටික දුන්නා. හරි. එහෙනම් අපි එනවා තුන්වෙනි කොටසට උත්තරයක් ගෙනියන්න. හරි. අපි බලමු තුන්වෙනි ප්‍රශ්නේ මොකද්ද කියලා. සෞඛ්‍යවත් පවුල් පරිසරයක් පවත්වා ගැනීමට ඔබට කළ හැකි ක්‍රියාකාරකම් හතරක් ලියන්න. සෞඛ්‍යවත් පවුල් පරිසරයක් පවත්වා ගැනීමට ඔබට කරන්න පුළුවන් දේවල්. ඔයාලට කරන්න පුළුවන් දේවල් තමයි ලියන්න කීවේ. මෙන්න ඔයාලට කරන්න පුළුවන් දේවල්. right එකක් තමයි ඔයාගේ තියෙන වගකීම් ටික වීඩියෝ පෙන්වුවේ නැහැලු මං 3R සංකල්පේ වීඩියෝ පෙන්වුවේ නැද්ද? අපි මේ මොටොම් පච කියන්නේ මේ කට්ටිය. පෙන්වුවේ නැද්ද? හරි 8 වසරටද දන්නේ. ඔයාලා 8 වසරනේ. ඉන්න බලන්න. හරි මම සෝරි මම 7 වසරට පෙන්නවා. හරි. මම ඒකනේ මේ මතක තිබි දින් ඔයාලා 8 8 ළමයිනේ දැන්. 8ට කියපු ළමයි. ඒත් නෑ මට මතක ඇටිට. ඔව් ඔව්. හරි. පළවෙනි එක නම්. මෙන්න පළවෙනි එක නම්. පවුල තුල අපේ වගකීම් ඉටු කරන්නට ඕනි. පවුල තුල අපගේ වගකීම්. මොනවද පවුල තුල අපගේ වගකීම්? ඒ වගේ කීම් ඉටු කිරීම අම්මට උදව් වෙන එක තාත්තට උදව් කරන එක ගේ දොර අතු ගන්න එක රෙදි ටික සෝද ගන්න එක ඔන්න ඔය වගේ දේවල් අපේ යුතුයකා එනම් පවුල තුල අපගේ වගේ කීම් ඉටු කිරීම ඔන්න එක දෙයක් බලන්න හරියද කියලා ලියලා තියෙනවද කියලා right හරියටම හරි කවුද ඒ උත්තර දැම්මේ මට කවුද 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 අනුෂ අනුෂ හරි පුතේ උත්තර හරි අනුෂ ඊළඟ එක තමයි නිවැරදි ආහාර රටා අනුගමනයේ නිවැරදි ආහාර රටා නිවැරදි ආහාර රටා අනුගමනය කිරීම ඒ කියන්නේ අධික තෙල් අධික සීනි අධික ලුණු සහිත ආහාර අවම කරන්නට ඕනි ප්‍රමාණවත් පරිදි ආහාර ගන්න ඕනි එහෙනම් නේද ඔන්න ඔය වගේ ක්ෂණික කෑම ගන්නට හොඳ නැහැ නිසලු ආහාර කන්නට හොඳ නැහැ ඔන්න ඔව නැතිව නිවැරදි ආහාරට අනුගමනය කරන එක කරන්නට ඕනි. ඊළඟ එක තමයි සෞඛ්‍ය පණිවිඩ ගෙදරට ගෙනියන්නට ඕනි. සෞඛ්‍ය පණිවිඩ ගෙදරට ගෙනියන්නට ඕනි. ඒ කියන්නේ අපි මේ කියන දේවල් සෞඛ්‍ය පණිවිඩ ගෙදරට ගෙනියන්නට ඕනි. සෞඛ්‍ය පණිවිඩ නිවස වෙත ගෙන යාම. සෞඛ්‍ය උඩ නිවස වෙත ගෙන යාම.
වැදගත්. ආ ඊළඟ කාරණේ. අපෙන්හා වැටි භාවිතයෙන් වලකින්නත් ඕන. හරි. තවත් එක්කෙනෙක් ඉන්න. මත්පැන් හා දුම් වැටි භාවිතයෙන් වැළකීම කෙනෙක් ඉන්නවා. එයා තමයි විවේකය යහපත් ඵලදායි ලෙස යොදා ගැනීම. එනම් විවේකය යහපත් ඵලදායි ලෙස යොදා ගැනීම. න ඔය කියන උත්තර ටික ආව නම් ඔය තුන්වෙනි කොටසට න වැඩේ හරි. ඔන්න ඔන්න උත්තර ටික. හරි. හරි. ඔන්න බලන්න චෙක් කරගන්න. ඔය පහෙන් ලියන්න කියන්නේ පහම නෙමෙයි. පහෙන් කීයද ලියන්න කියන්නේ? පහෙන් ලියන්න කියන්නේ තුනක් විතරයි. සෝරි හතරක් විතරයි. හරි. අනුෂි. රයිට් වෙරි ගුඩ් ෆෝ දේ. හරි. එනං ඔන්න මං ආපහු ඔන්න උත්තර ටික කියාගෙන යනවා තුන්වෙනි ප්‍රශ්නෙට. තුන්වෙනි ප්‍රශ්නේ පළවෙනි කොටසෙන් අපෙන් ඇහුව දරුවනේ සෞඛ්‍ය ප්‍රවර්ධන ශේෂ්ත්‍ර නැත්තම් සෞඛ්‍ය ප්‍රවර්ධන තේමා තුනක් නම් කරන්න කියලා කිව්වා. ඔන්න තුනට පහක් කිව්වා අපි. ඔව් එහෙම ගන්නත් පුළුවන් පුතේ පිළිසුදු කිරීම එකක් සෞඛ්‍යවත් ප්‍රතිපත්ති සකස් කිරීම සෞඛ්‍ය පිළිබඳ දැනුම හානි පිළිබඳ සංවර්ධනය සෞඛ්‍යවත් පරිසරයක් ඇති කිරීම ප්‍රජාදායකත්වය ලබා ගැනීම සෞඛ්‍ය සේවා වලින් උපරිම ප්‍රයෝජන ලබා ගැනීම ඔන්න තුනේකට උත්තරයක් කිව්වා. ඊට පස්සේ ඔන්න දෙවෙනි එකෙන් ඇහුවා අපෙන් 3R කසල කළමනාකරණය කසල කළමනාකරණය කියන එකට තියෙනවා 3R සංකල්පය කියලා එකක්. අන්නේ 3R සංකල්පයේ කරුණු තුන මොනවද කියලා ඇහුවා. එහෙනම් එක R එකක් තමයි රිඩියුස් කියන එක අපි කිව්වා. දෙවෙනි R එක නැවත භාවිතය කියලා කිව්වා. පළවෙනි එක අවම කිරීම නැවත භාවිතය. තුන්වෙනි එක ප්‍රතිචක්‍රීකරණය කියලා කිව්වා. ඊළඟ කාරණය තුන්වෙනි එක. ආ තුන්වෙනි එක කැමරා ඔන් කරගෙන කන්න එහෙම එපා නේද? අපටත් පේනවා. ඔන්න හරි. ආ රයිට්. ඊළඟ එක තුන්වෙනි කාරණේ අපි කිව්වා සෞඛ්‍යවත් පවුල් පරිසරයක් පවත්වා ගන්න ඔබට කරන්න පුළුවන් යුතුකම් මොනවද කියන එක ඇහුවා. ආ එතකොට එකක් තමයි පවුල තුල අපගේ වගකීම් ඉටු කිරීම නිවැරදි ආහාර රට අනුගමනය කිරීම සෞඛ්‍ය පණිවිඩ නිවසේද ගෙන යාම. ඊළඟට මත්පැන් හා දුම් වැටි භාවිතයෙන් වැළකීම විවේකයේ යහපත් ඵලදායි ලෙස යොදා ගැනීම. හරි. ඔන්න ඔය ටික. එහෙනම් උත්තර ලියලා වගේ තමයි කට්ටිය ඉන්නේ නාමුස් මොونی නේද? මොනවා හරි දෙයක් ස්නැක් එකක් කක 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 වැඩ කරගෙන යනවා. හරි. එහෙනම් ඔන්න ඔතනින් ඉවර වෙනවා තුන්වෙනි ප්‍රශ්නය. එහෙනම් අපි එනවා ඊළඟට හතරවෙනි ප්‍රශ්නයට. එහෙනම් ඔන්න මම දැන් හතරවෙනි ප්‍රශ්නයට අදාළව පිළිතුරක් ගොනු කරන්නයි යන්නේ. අයින රෝම ඉලක්කම් ඒක. හරි. එහෙනම් මම ඔන්න ආපහු ෂෙයා කරනවා පේපර් එක. හරි. දැන් එහෙනම් ඔය ප්‍රශ්නෙට අදාළව ගැටලුවක් තියෙනවා නම් මට කියන්නකෝ. තුන්වෙනි ප්‍රශ්නෙට දාලා ගැටලුවක් තියෙනවා නම් අහන්න. හතරවෙනි ප්‍රශ්නෙට යන්න කලින් සර් ඔය පේපරේ ආපහු ගෲප් එකට දාන්න. දාන්න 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 දාන්න. මං ගෲප් එකට දැම්ම ආපහු දාන්න ගෲප් එකට මේ අද කතා කරන මේ මේ අද කතා කරන අද ලියන ඒ කියන්නේ ටයිප් කරන ටික ගෲප් එකට. හරි පුතේ මේ ටිකක් දාන්න. හරි මේ බලන්නකෝ. එහෙනම් මේ සතියේ ප්‍රශ්න වලට උත්තර ගෲප් එකට දැම්මද? ඈ පුතේ. ගිය සතියේ මේ ප්‍රශ්න වලට උත්තර ගෲප් එකට දැම්මද? අනේ පුතේ මට පොඩි ගැටලුවක් වුණා. ඒ තමයි මම දාන්නම් මේකට උත්තර ටිකක්. ඒක චුටි ප්‍රශ්නයක් වුණා. මොකද මම ආපහු සේව් කරන්න යද්දි මගේ අතින් ඒක
අපහු ක්ලෝස් වෙලා ගියා මොකද මට පන්ති තුනක් ගිය පාර තිබ්බනේ ඒ කියන්නේ පහමාර 7 8 8 8 10 එතකොට එකකින් අයින් වෙන්න ඕනේ මට ලොකු කාලයක් තිබ්බේ නැහැ කොහොම හරි මම සේව් කරන් තින් සේව් කරන්න උනේ නැහැ පුතේ ක්ලෝස් වුණා ඒ නිසායි මට දාන්න බැරුනේ මම අද අනිවාර්යයෙන්ම මේ ටික දානවා මතක් කරලා ඒ නිසා හරි ඊළඟට අපි දහනවා හතරවෙනි ප්‍රශ්නය මූලික අවශ්‍ය සම්පූර්ණ පේපරේම උත්තර ටික දාන්න මම මෙන්න මේක දාන්නම් මම දැන් අර ටයිප් කරේ ඒක දාන්නම් එතකොට ඔන්න උත්තරේ ප්‍රශ්න අංකේ තියෙනවා උත්තර අණු අංකේ තියෙනවා උත්තර ටික තියෙනවා හරි එහෙනම් බලන්න ඊළඟ කතන්දරේ හරි හතරවෙනි ප්‍රශ්නෙට යනවා ඔන්න මේ ටික කියවමු අපි ඊළඟ ප්‍රශ්නෙට යන්න කලින් ආ පළවෙනි එක අපෙන් අහනවා මූලික අවශ්‍යතා තුන නම් කරන්න මේක නම් ඉතින් වැරදුනොත් අයියෝ ආපහු හත වසරට දෙපාරක් යවලා ගෙන්න ගන්න ඕනේ දෙපාරක් විතර යවන්න එනවා එකපාරක් නම් යවලා බෑ මූලික අවශ්‍යතා තුන නම් ගන්න හතට යවලා ආපහු හයට යවලා හයෙන් හතට යනලා ආපහු තමයි අටට ගෙන්න වෙන්නේ මේක වැරද්දුවත් එහෙම එහෙනම් මූලික අවශ්‍යතා තුනක් කියන ඔන්න ඒක තමයි නම් කරන්න කියන්නේ පළවෙනි ප්‍රශ්නේ ආහාර ජලය වාතය ආහාර ජලය වාතය රයි ආ ඔව් ආදරය ඔව් සුරක්ෂිතතාවය ලබා දෙන බාහිර පුද්ගලයන් තුනක් නම් කරන්න කියලා යහන්නේ බාහිර පුද්ගලයන් හරි හරි අපි පුතේ සාකච්ඡා කරගෙන යමු ඉන්න එතකම් ප්‍රශ්න ටික කියන්නම් ඉස්සර වෙලාම පේපර් එකට යන්න පුළුවන් ඊළඟට අහනවා විස්තීර්ණ පවුලට අයිති සමාජිකයන් හතරක් රයිට් එහෙනම් ඔන්න අපි ඔයකට උත්තරයක් ගොනු කරන්නයි දැන් යන්නේ හරි එහෙනම් ඔන්න දැන් මම ඔයාලව එකතු කරන් යනවා ටයිප් කරලන්න යන්න උත්තර ටික ආච්චි හරි ආච්චි කියනවා හරි වෙරි ගුඩ් එහෙනම් අපෙන් අහනවා පළවෙනි එක මූලික අවශ්‍ය අම්මා තාත්තා හරි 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 ආ එහෙනම් අපි ලියලෙමු මූලික අවශ්‍යතා තුන මොනවද මූලික අවශ්‍යතා තුන ඔන්න ප්‍රශ්න අංක 4 ආහාර ජලය වාතය අංක 1 ඒකට 3 දෙනෙක් ආහාර ජලය වාතය ජලය තමයි මතක්ුනේ නේද එක පාට ජලය වාතය හරි ආ දෙවෙනි එක ජලය තුන්වෙනි එක නා අනික එක වාතය හරි හැබැයි ඉතින් ওই තුනෙන් මේ වැඩියෙන්ම වැදගත් වෙන්නේ කවුද වාතය තමයි වාතය නැතුව වාතය දෙවෙනි එකට දෙවෙනි එක වැඩි වෙලාවක් වාතය වාතය ජලය ආහාර රයිට් කියනවා ඔන්න දෙවෙනි ප්‍රශ්නයට ඉතින් අහනවා අපට ආදරය හා සුරක්ෂිතතාවය ලබා දෙන බාහිර පුද්ගලයෝ කවුද කියලා හරි එක කට්ටියක් තමයි ගුරුවරු මට විනාඩියක් දෙන්න මුද දරුවෝ වගේ හා හරි අපි යන්න හරි දෙවෙනි එකට යමු කවුද අපිට ඉන්නේ එක කට්ටියක් තමයි ගුරුවරු මෙන්න බලන්න මෙන්න බලන්න මෙන්න බලන්න ගුරුවරු නං ගුරුවරු very good අනික නෑදෑයෝ නෑදෑයෝ අසල්වාසි වැඩි හිටියෝ ඇන්දෑයන් තව කවුද ඉන්නේ අසල් වැසියන් හරි ඔන්න අසල් වැසියන් ඉන්න කට්ටිය කවුද වැඩි හිටියන් වැඩි හිටියන්
වැඩි හිටියා. ආ තව කවුද ඉන්නේ? යාළුවෝ. යාළුවෝ. ඔව් ආදරය හා සුරක්ෂිතතාවය දෙන තව පිරිසක් තියෙනවා අපිට. ඔව් බාහිර කට්ටියගේ තව පිරිසක් තමයි. ඔව් යාළුවෝ. පාසලේ වෙනත් කාර්ය මණ්ඩලෙ. ඔව් පාසලේ පුතේ අනිත් කාර්ය මණ්ඩල ගන්න. හැබැයි ඔව් සම වයස් කණ්ඩායම් කියන එක ලියමු අපි එහෙම නේද? සම වයස් කණ්ඩායම්. විදුහල්පතිතුමා. නෑදෑයන් ගන්න බෑනේ දරුවනේ. ඒගොල්ලෝ මේ. ඒගොල්ලෝ බාහිර පුද්ගලයෝ නෙමෙයිනේ. ගුරුවරු විදුහල්පතිතුමා ගන්න පුළුවන්. ආ ඊළඟට සම වයස් කණ්ඩායම්. අනද්දින කට්ටිය වෙනත් කාර්ය මණ්ඩල වෙනත් කාර්ය මණ්ඩල වල ඔව් තුනක් තියපුවාම ඇති මම මේ ඉතින් එකක් දුන්නේ මේ ටිකෙන් කට්ටිය ඉතින් මොන මොනවා ලියලාද දන්නේ නැහනේ මොන හැම දිනාටම චෙක් කරගන්න තමයි කිව්වේ පුතේ ගෲප් එකට දාන්නම් එහෙම අදිවර කරගන්න බැරි වෙයිනේ මේක නිසා මුලින් ඉඳන් දාන්න එහෙනම් ගුරුවරු අසල් සියන් වැඩි සම වයස් කණ්ඩායම් පූජ්‍ය පූජකතුමන් වෙනත් කාර්ය මණ්ඩල වල නිලධාරීන් නමුත් කියන කට්ටිය තමයි අපට එහා සුරක්ෂිතතාවය ලබා දෙන මොන කට්ටිය? බාහිර පුද්ගලයා. හරි. බාහිර පුද්ගලයෝ වෙන්නේ. හරි. ඔකේ. සර්. පොලිස්. හරි. එහෙනම් අපි යමු තුන්වෙනි. තුන්වෙනි ප්‍රශ්නයෙන් අපෙන් අහනවා. ආ මෙන්න තුන්වෙනි ප්‍රශ්නය. බලන්නකෝ. විස්තෘත නැත්තම් විස්තීර්ණ පවුලට අයත් සමාජිකයන් හතරක් දුසිමා කියවැකි දුසිමා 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 කියන්නේ 12 ආ 12 කතර ඔන්න බලා ගන්න මෙන්න මේකත් තියෙනවනේ හරි ප්‍රශ්නයක් අහන්න මගේ ප්‍රශ්නේ අහන්නකෝ විස්තෘත පවුලට අම්මා තාත්තා අයියා අක්කා නංගි මල්ලි අයිති වෙන්නේ නැහැ. අයිති වෙන්නේ නැහැ. අම්මා තාත්තා අයිති නැස්තික පවුලට. මෙහෙමත් පච මේවට කියන්නේ ටොන්. අයිති වෙනවා විශ්වද පවුලට. මෙන්න අහගන්න කතන්දරේ. පවුලේ අයත් එක්ක ඉතිරි කට්ටිය තමයි ගෙදර ඉන්නේ මෙන්න මේ කට්ටිය. එහෙනම් මෙන්න අහගන්න. අම්මා තාත්තා අයිති විස්තෘත පවුලට අම්මා තාත්තා අයියා අක්කා මල්ලි නංගි මල්ලි සීයා ඔන්න ඒක සෙට් එක කට්ටිය හරි ඊළඟට ආච්චි කට්ටිය තමයි කවුද බාප්පා පුංචි ඊළඟ එක නම් ලොකු අම්මා ලොකු තාත්තා ලොකු අම්මා ලොකු තාත්තා හරි නේද ඒව නේද මං හිතේ එහෙම වෙන්නේ නැති මං හිතන්නේ හා ලොකු අම්මා කත් ඇහි තව ඉතින් ඔයාලා ඉතින් මහප්පා ඔහොම කියන්නේ ඉතින් ඒවත් ඔය නම් තමයි හරි එහෙනම් ඔන්න ඔය ටික හරි එහෙනම් ඔන්න අපි දැන් හතරවෙනි ප්‍රශ්නෙටත් පිළිතුරක් ගොනු කරා මං ආපහු මුලින් ඉඳන් එකපාරක් කියාගෙන එනවා ඔන්න අහගන්නකො හතරවෙනි ප්‍රශ්නය හොඳයි අපෙන් ඇහුව පළවෙනි එකෙන් මූලික අවශ්‍යතා තුන මොනවද කියලා එහෙනම් ආහාර ජලය වාතය මූලික අවශ්‍යතා මෙන්න මේ තුන වුණා ඊළඟට අපෙන් ඇහුවා
ස්තූත පවුල නැත්නම් විස්තීර්ණ පවුලට අයිති අය කවුද කියලා. ඔය තමයි මෙන්න මේ අය. හරි. එහෙනම් අපි දැන් ඔන්න ඔය විදිහට අම්මා තාත්තා අයියා අක්කා. ආ ඔය විදිහට ප්‍රශ්න දෙකක් කතා කරා. එහෙනම් අපි යමු ඊළඟට. ඊළඟට යමු. ආ පස්වෙනි ප්‍රශ්නේ බලන්න. පස්වෙනි ප්‍රශ්නේ. හරි. පස්වෙනි ප්‍රශ්නේ. මෙන්න පස්වෙනි ප්‍රශ්නයට පිළිතුරක් ලියන්නයි යන්නේ. ඒකේ රෝම ඉලක්කම් ඒක. ලස්සන සිංහනවා අපිට අද හවස සින්දු කියන්නත් පුළුවන්. එහෙම නේද? ආ. නම් ඔන්න ලස්සන වැඩසටහනක් තියෙයි. රයිට්. හරි. ආ. අපි යමු පස්වෙනි. වැඩසටහන. ඔව් පුතේ කියන්න. පළවෙනි එක ජන ක්‍රීඩාවල පොදු ලක්ෂණ මොනවද කියන එක අපි ජන ක්‍රීඩා මාත්‍රණ ඇටි බලමුද පොඩ්ඩක් බලමුද එනා චුට්ටක් ඉන්න මම වීඩියෝ එක ඔෆ් කරනකන් නේ අම්මේ යන්න කියනකොට අම්ම මන්නේ ඉන්න කියන්ට සර් මයි කවුද මේ සින්දු කියන්නේ සර් කවුද මේ සින්දු කියනවා Oh my god. නේ නේ අපට ඇහෙන්න බලන්න ලස්සනට කියන්න බලන්න සින්දුවක්. අපිත් ආසයි සින්දු අහන්න. හරි. ඔන්න අහගන්න. right. නම් අපි බලමු. ඉන්න චුට්ටක්. හරි. මොකක් ගැනද අපි ඉස්සලාම් බලන්නේ? right අපි බලමු එළුවන් කෑම පිළිබඳව right එහෙනම් මම පොඩ්ඩක් ඉන්න හරි එළුවන් කෑම බැලුවා නේද හරි දැක්කනකෝ එළුවන් කෑම වීඩියෝ එක දැක්කා ඒක පුතේ ඒ එළුවන් කෑම කියන එක ප්‍රතිනිර්මාණය කරපු එකක් ඒ එළුවන් කෑම කියන එක චුට්ටක් වෙනස් කරලා චුට්ටක් ඒකට ලුණු ඇඹුල් එකතු කරලා හදපු එකක් තමයි අපි දැක්කේ. හරි. එතකොට දැන් ඔය කියපු දෙකම ජන ක්‍රීඩා. නැත්තම් ජන ක්‍රීඩා දෙකක් තමයි අපි දැක්කේ. ඒ එක ජන ක්‍රීඩාවක් තමයි මොකද්ද? එළුවන් එළුවන් කෑම. එළුවන් කෑම. එළුවන් කෑම. මට ඇහුනේ නිකන් මට ඇහුනේ එළුවන් කෙලියයි මේවර කෑමයි වගේ මට ඇහුනේ. නා එහෙම නෙමෙයි. එළුවන් කෑමයි මේවර කෙලියයි. මේවර කෙලිය. සාර සාදිසි පෙති පේ යන කල බල ගිය දෝ මගේ මරයා නේනෝ පාළු බෙදරුවන් පාළු ඔය තියෙන්නේ ලස්සන කවි. හරි. දැන් අපි අපි ඔය ජන ක්‍රීඩා දෙකටම පොඩි දේවල් දෙකක් කිව්වා. ඒ මොනවද? අපි කිව්වා ජන කවි කිව්වා. එහෙනම් මෙන්න මේ ජන ක්‍රීඩාවල පොදු ලක්ෂණ කියද්දී ජන ක්‍රීඩාවල පොදු ලක්ෂණ තියෙනවා ගොඩාක් තියෙනවා එහෙනම් අපෙන් අහන පොදු ලක්ෂණ අපි ලියමු ඊට පස්සේ කතා කරලා මෙතනින් ඊළඟට කතා කරනවා අලුත් අවුරුදු කාලයට දැකිය හැකි ක්‍රීඩා හොඳට අහගන්න ජන ක්‍රීඩා අවුරුදු ක්‍රීඩා නෙමෙයි ජන ක්‍රීඩා කියන එකයි අහන්නේ ඔයාලා පටලගන්න එකක් තියෙනවා
අලුත් අවුරුදු කාලෙට කිව්වට පස්සේ ඔයාලා ඔයාලා කියනවා බනිස් කෑම ග්‍රීස් ගහේ නැගීම අවුරුදු කුමාරිය තේරීම අලියට ඇහැතිබීම කොට්ටපොරේ කණාමුටිසින් ඒවා වැරදි ඒවා පංච දැමීම අයිති නෑ ඒ මම කතා කරේ පංච දැමීම කෑම ජන ක්‍රීඩා කියන්නේ එක දෙයක් ජන ක්‍රීඩා අලුත් අවුරුදු කාලෙට දකින්න පුළුවන් ජන ක්‍රීඩා කියන්නේ තව දෙයක් ඊළඟ කාරණේ ඔබ දන්න ජන ක්‍රීඩාවක් නම් කර එම ජන ක්‍රීඩාවට අයත් ජන කවියක් ලියන්න කියලා කියන අය. එහෙනම් අපි දැන් ආපහු යනවා. ඔන්න ප්‍රශ්න ටික අපි දැක්කා. පළවෙනි එක ජන ක්‍රීඩාවල පොදු ලක්ෂණ. ඊළඟට අපි යනවා ජන ක්‍රීඩාවල පොදු ලක්ෂණ මොනවද කියන එක බලන්න. එහෙනම් ඔන්න ඊළඟ ප්‍රශ්නය පස්වෙනි ප්‍රශ්නේ පළවෙනි කොටස. හා මොනවද ජන ක්‍රීඩාවල පොදු ලක්ෂණ? මොකක්ද? සරලයි. සරල බවින් යුතුය. තව මොනවද? ක්‍රීඩා කරන්න පහසුයි කියන්නේ මෙන්න මෙහෙම කතන්දරයක් එතන තියෙන්නේ. එකමුතු බව. ඈ මොනවද? ජනමුතු බව කියනවා නේද? ඊළඟට මොකද්ද? ජන ක්‍රීඩා ජන ජන කවියන්න අන්න එක තමයි වැදගත් දෙය. මොකද්ද? ජන කවි නේද? ජන ගොඩක් දේවල් පුතේ ජන කවි ජන ක්‍රීඩා සමග ජන කවි පවතී. ඔන්න තව එකක්. ජන ක්‍රීඩා සමග සතුට හා විනෝදය ලබා දෙයි. Very good. ජන ක්‍රීඩා සමග ජන කවි පිළිබව ඇති වේ. ආයනා කරයි විනෝදයක් ලබා දෙයි. ආන්න වෙරි ගුඩ්. විනෝදයක් ලබා ගේ සතුටා විනෝදය ලැබේ. දහසයිට ජන ක්‍රීඩා තිබේ. පුතේ එකමුතු බව පෙන්වයි. සතුටා විනෝදය ලැබේ. හරි ඒකත් හරි. මානසික එකමුතු බව පෙන්වයි. වෙරි ගුඩ්. එකමුතු බව සමගිය නේද? සමගිය හා එකමුතු බව ප්‍රදර්ශනය වේ. නැත්නම් වර්ධනය කරගත හැකි එකමුතු බව. සූර්යයක් ලැබීම සුහදශීලී වීම වර්ධනය කරගත හැකි. මොකද පුතේ මට ඇහුනේ නැහැ. සුහදශීලී වීම. ඔව් සුහදශීලී භාවයක් තියෙනවා. ඒකක් තියෙනවා. නැ පුතේ. දෙකයිද ලියන්න කියලා තිබුණේ? ඔව් අපිට ලියන්න කියලා තියෙන තුනයි. ඉතින් අපි පහක් හයක් ලියමු. හරි. විනෝද මෙන්න අහගන්න. හරි ඒක හරි. මානසික ප්‍රබෝධයක් ඇති ශාරීරික වශයෙන් ස්ක්‍රීන් එක බොඳ වෙලානේ පේන්නේ. ඉන්න ඉන්න මං ෂෙයා කරන්නම් ආපහු. හවුද? හරි දැන් බලන්නකෝ වෙලාද. අනේ ඒත් එහෙමයි සර්. ඔක්කොටම පොඩ්ඩක් ඔක්කොටම චූට්ටක් විතර පැහැදිලි. කළු පාටට කොටු වගේ තියෙනවා. ඒ තිබ්බට පේනවා. එහෙම නට පේන්නේ නැහැ නේද කලෝ? මට පේන. ඒ ඔයාටනේ. පේන්නේ නැත. ඒක තමයි. පේන්නේ නැත. හරි වෙන්න බෑ පුතේ පේන්න ඕනි. මම බැලුවා මේ සිග්නල් ටික චෙක් කරන්න ගිය බලන්න. සර්කිට් එක තමයි පේන්නේ. දැන් බලන්න ආපහු පුතේ මට සිග්නල් තියෙනවා. හොඳටම තියෙනවා සිග්නල්.
මගේ ගැටලුවක් නෙමෙයි හරි දැන් නම් පේන හරි පුතාලගේ ගැටලුවක් නෙමෙයි හරි බොඳ වෙලා හරි පුතේ සිග්නල් බොඳ වෙලානේ පේන පුතේ සිග්නල් ගැටලුව ඇති වුණා අනික සර් සර්ගේ කොටුවකුත් එනවා හරි දැන් කොටුව නැති වෙයි මම අර ඔයාලගේ chat box එක open කරපු නිසා මේ කොටුව එන්නේ හරි මෙන්න ඊළඟට සරල භවින් යුක්තයි ජන ක්‍රීඩා සමග ජන කවි ගායනා කරයි සතුට හා විනෝදය ලබා ගත හැකි සමගිය හා එකමුතු බව වර්ධනය කරගත හැකි වේ උපකරණ රහිත හා උපකරණ සහිත වූයි සහිත මෙන්ම රහිත ක්‍රීඩාද පවතී ඔන්න තව එක උපකරණ සහිත මෙන්ම රහිත ක්‍රීඩාද පවතී ඔන්න එක තව ඉවර නැහැ ඊට පස්සේ ලක්ෂණ නේද ගෘහස්ත ජන ක්‍රීඩා මතකද ගෘහස්ත ජන ක්‍රීඩා මෙන්න ගෘහස්තහ එලිමහනේ ගෘහස්තහ එලිමහනේ කළ හැකි ජන ක්‍රීඩා පවති ඔන්න ඔය වාගේ දේවල් අපිට ලියන්න පුළුවන් ඔය උත්තරේට අව ලියන්න පුළුවන් ඕන තරම් දැන් ඔන්න පළවෙනි ප්‍රශ්නෙට උත්තර ටිකක් අපි කිව්වා එහෙනම් අපි යමු ඊළඟට දෙවෙනි ප්‍රශ්නයට දැන් අපෙන් දෙවෙනි ප්‍රශ්නෙන් අහනවා right දෙවෙනි ප්‍රශ්නෙන් අපෙන් අහන්නේ අලුත් අවුරුදු කාලයට දැකිය හැකි ජන ක්‍රීඩා. ආ මොනවද අලුත් කාලයට දැකිය හැකි ජන ක්‍රීඩා? අංකෙලිය. මං ඇදීම කියනවා අංකෙලිය කියලා කියනවා. අංකෙලිය. රොකෝල් ගැසීම අත්හැංගීම කියන්නේ හරි මම කියලා දෙන්නම් එළුවන් කෑම දාං ඇදීම ගන්නත් පුළුවන් මේවර කෙලිය ඔලින්ද කෙලිය පංච දැමීම හතරයි ලියන්නට මොකද්ද පුතේ අංගැදීම කියලා දෙන්නම් අත්හැංගීම හරි අත්හැංගීමත් හරි පංච තව ඕනම එකක් ලිව්වේ නෑ අනේ ඔයාලා හොඳම එකක් කිව්වේ නෑ හාරොත් කියන්නකෝ මොකද්ද කියලා ඔංජිලි පැදීම එළුවන් කියන්න තියෙනවා හරි ඔන්න ඔය වගේ දේවල් තව තියෙනවා කියලා කිව්වා හරි ඔලින්ද කෙලිය පංච දැමීම තමහරදී කියන්නේ ජන ක්‍රීඩාවක් නෙමෙයි ආ මෙන්න ජන ක්‍රීඩා ලිව්වොත් මෙහෙම පනාමුත්ති ගැසීම දැන් හිතන්නකො තමහර හාදුවන එක නෑ පුතේ එහෙම ගන්න බෑ චක්ගුඩු පැනීම හරි මෙන්න බලාගන්න අංගැදීම කියන එක අංගැදීම කියන්නේ පනාමුත්ති ගැසීම වැරදි ඒ දේවල් ලියන්න එපා ඒ ඔස්තවටු ක්‍රීඩා හොඳට අහගන්න මම මේ කියන දේ පුතාල අහගෙන ඉන්නේ නෑ ඒකයි මට හිතෙන්නේ අංගැදීම කියන්නේ අන් එකක් අර අපි කියන්නේ සර් අංගැදීම එකේ වීඩියෝ එකක් පෙන්වන්නකෝ වීඩියෝ එකක් පුතේ මම හොයාගන්නම් මං ගාව දැනට නැහැ මම වීඩියෝ එකක් හොයාගෙන පෙන්වන්නම්
දැනට මම 12 වසෙන් කියන්නම් මේක නිකන් කබා දිනා වගේ වැඩක් මේකෙදි පුතේ අං අං දෙකක් තමයි දෙපැත්තෙන් ඇදීම සිද්ධ වෙන්නේ ඒකයි ඒකට අං ඇදීම කියලා කියන්නේ. ඒතකොට පිල් දෙකක් ඉන්නවා ඒ පිල් දෙකේ කට්ටි එකතු වෙලා මෙන්න මේ ආකාරයට දෙපැත්තෙන් අං අදින අර කබා දින විදිහට. ඒතකොට වැඩි ශක්තිවන්තයෝ මොකද කරන්නේ අන්න එහෙම. වැඩි ශක්තිවන්තයෝව හොයා ගන්න පුළුවන් මේ ක්‍රීඩාවෙන්. ඒක තමයි අං ඇදීම කියලා කියන්නේ. හරි. එහෙනම් අපි ඔන්න ඔය ටික තමයි තියෙන්නේ. මෙන්න මේවා අහගන්නකෝ. ඔයාලගේ වැරදි අවබෝධයක් කියනවා. රයිට්. ඒ වැරදි අවබෝධය තමයි මේක. ඔයාලගේ සමහර ජන ක්‍රීඩා ගැන පුතේ ඇත්තටම අපිත් හරියට දන්නේ නැතිව කියන පුළුවන්. ඒක නිසා සමහර ඒවා ගැන මටත් අවබෝධයක් නැහැ. බොරු කියන්න ඕනේ නැහැනේ. සියලුම ජන ක්‍රීඩා අපි දන්නේ නැහැ. අපි අතරත් ප්‍රචලිත වෙලා තියෙන ජන ක්‍රීඩා පිළිබඳ තමයි අපි දන්නේ. ඊළඟ කාරණේ මම කියන්න හදුවා මෙන්න මේ දේවල් ටික අහගන්න. අවුරුදු උත්සව කාලෙට දකින්න පුළුවන් දේවල් ටිකක් තියෙනවා. හරිද? අවුරුදු උත්සව කාලෙට. ඒ කියන්නේ අවුරුදු උත්සව වල දකින්න පුළුවන් දේවල් ටික. අන්න ඒ දේවල් තමයි අලුත් අවුරුදු උත්සව ක්‍රීඩා. අන්නේ අලුත් අවුරුදු උත්සව වල දකින්න පුළුවන් දේවල් මේකට ලියන්න බෑ. උදාහරණයක් විදිහට මම ඒක වෙනම ලියන්නම් ඔයාලට ලියන්න ඔන්න පෙන්වන්න. එතකොට ඔයාලට අවබෝධයක් එයි. අවුරුදු උත්සව ක්‍රීඩා. දැන් ඔන්න දන්නවා. අවුරුදු උත්සව ක්‍රීඩා මොනවද? කියන්න බලන්න අවුරුදු උත්සව ක්‍රීඩා. මෙන්න අවුරුදු උත්සව ක්‍රීඩා. රයිට්. දැන් ඔන්න මතක් වෙයි. දැන් ඉතින් ඕන් දුසිමක් විතර කියාගෙන කියන්නේ යන්න පුළුවන්. මොනවද? ඔන්න කව ඇදීම. කඹ ඇදීම. කණාමුර්ති බිඳීම. අලියට ඇහැතැබීම. ඔන්න ඔය දේවල් අවුරුදු උත්සව ක්‍රීඩා. ඒවා ජන ක්‍රීඩා නෙමෙයි. ඊනි බෝල ඇහිඳීම. අවුරුදු කුමාරිය තේරීම. හැන්ද මත දෙහි ගෙඩිය. ඒ දේවල් ඔන්න ඔය දේවල් ගස් ලබු ගෙඩියේ ඇට ගණන් කිරීම. ඔන්න ඔය වාගේ දේවල් අලුත් අවුරුදු උත්සව ක්‍රීඩා. ග්‍රීස් ගහේ නැගීම. ග්‍රීස් ගහේ නැගීම නේද? කණාමුට්ටි බිඳීම. අන්දයාට කිරි කැවීම. ඔන්න ඔය වාගේ දේවල් දරුවනේ අලුත් අවුරුදු උත්සව වලට දකින්න පුළුවන් ක්‍රීඩා. ඒ නිසා ඕවා ඔයාලා පටල ගන්න එපා. ඕවා ලියලා තිබ්බොත් ජන ක්‍රීඩා වලට උත්තරය වැරදි. දැන් තේරුණාද කතන්දරේ? කොහොමද කියන්න? ගමහරහා දිවීමත් එතෙන්ද? කොට්ට පොරේ ගමහරහා දිවීම ඒ ඔක්කොම ඒවා වැරදි. ඒවා වැරදි. ඒකට පොල් ගෑම ඒ ඔක්කොම පුතේ අවුරුදු උත්සව ක්‍රීඩා. මතක තියාගන්නකෝ. කලා තියනද කොට්ටපොරේ මොකද ගන්නෙ? සින්දුවක් එහෙම කිය කිය. ආ කොට්ටපොරේ දිනීම කරන්නේ දෙන්නෙක් අතර. නේද? මගේ පුතේ මේ වගේ දිනීමම විතරක් නෙමෙයි පුතේ අරමුණ තියෙන්නේ ජන ක්‍රීඩාවල. දිවීමම දිනීම විතරක් අරමුණ වෙන්නේ නැහැ ජන ක්‍රීඩාවල. සමගිය එකමුතු බව වර්ධනය වෙනවා. ඉතනක කොට්ටපොරේ ඊට පස්සේ ගුටි ගහ ගන්නවද? මොනවද හම්බවෙන්න කියලා කී දෙනෙක් දහ ගන්නවද නේද? කී දෙනෙක් රණ්ඩු ඇති කර ගන්නවද අවුරුදු උත්සවවල? මම නෝට් එක දානවා පුතේ ගෲප් එකට. එතකොට ඔයාලට ගන්න පුළුවන්. හරි. එහෙනම් මෙන්න මේ ටික තමයි මෙන්න අලුත් අවුරුදු මේ අලුත් අවුරුදු උත්සව ක්‍රීඩා මේ ටික. මේ පටල ගන්න එපා. මේ ටික ජන ක්‍රීඩාවට ලිව්වොත් උත්තරේ හරිද? කො බලන්න මට කියන්න හරිද කියලා. වැරදි. වැරදි. මම හයිලයිට් කරලම් දෙනවා. ඒක වැරදි. ඒක අලුත් අවුරුදු උත්සව ක්‍රීඩා. එහෙනම් මෙන්න අවුරුදු උත්සව ක්‍රීඩා. මෙන්න ජන ක්‍රීඩා. මෙන්න මේ ටික තමයි ජන ක්‍රීඩා වෙන්නේ. හරි. එහෙනම් අපි යනවා තුන්වෙනි කොටසට. ඔබ කැමති ජන කවියක් කියලා. නේද? ඔබ කැමති ජන කවියක් මොකද කියන්නේ තුන්වෙනි එකේදී? කැමති ජන කවියක් ඔන්න මාෂ කියලා අත් හැංගීම කියලා
Jana kridawak nam kara ema kridawata ayat jana kaviyak kiyanna kiyala kiyana. Onna kemathi kridawak. Ekata jana jana kaviyak kiyanna kiyala kiyana. Enam oyala ha. Oyala kulu eluwan karanne onthiwara. Oyala kiyanna puluwa. Right. Enam menna. Man kemathi eka thamai. Eluwan kemathi. Udaharanayak widiyata. Neta mevara keli kiyala api liyemu mevara keli. Kila unna yatin liyana mokadda? අපෙන් අහලා තියෙනවා වොලිබෝල් ක්‍රීඩාවේ දක්ෂතා තුනක් ලියන්න කියලා. එහෙනම් මම ආපහු ඔන්න ෂෙයා කරනවා වොලිබෝල් සම්බන්ධව ප්‍රසන්ටේෂන් එකක් හදපු. දක්ෂතා තුනක් ලියන්න. ඊළඟ එක. යටියත් පිරිනැමීමේ ශිල්පීය ක්‍රමයේ සමන්විත වන පියවර තුන නම් කරන්න. යටියත් පිරිනැමීමේ ශිල්පීය ක්‍රමයේ සමන්විත වන පියවර තුන නම් කරන්න. ඊළඟ එක. යටියත් පිරිනැමීම පුහුණු විය හැකි පුහුණු ක්‍රියාකාරකමක් විස්තර කරන්න. ඔන්න ඔය ටික තමයි අපෙන් අහන්නේ. හරි. එහෙනම් ඔන්න අපි යනවා වොලිබෝල් වල දක්ෂතා පිළිබඳව බලන්නටයි යන්නේ. එහෙනම් මෙන්න right. මෙන්න වොලිබෝල් වල දක්ෂතා. මේ තියෙන්නේ වොලිබෝල් ක්‍රීඩාවේ තියෙන දක්ෂතා ටික. බලන්න. මෙන්න දක්ෂතා ටික. එනම් මෙන්න මේ දක්ෂතා හයක් තියෙනවා පුතේ වොලිබෝල් ක්‍රීඩාව ගත්තා. ඔය වොලිබෝල් ක්‍රීඩාවේ තියෙන දක්ෂතා හයෙන් තුනක් තමයි ඔයාගෙන් අහන්නේ. අහන්නේ තුනක්. මේ හයෙන් තුනක් ලියුවනම් උත්තරය හරි. එනම් මෙන්න එක ජන ක්‍රීඩාවක් sorry එක දක්ෂතාවයක් පන්දුව පිරිනැමීම. ඔන්න බලන්න තියනවාද කියලා උත්තරවල පන්දුව පිරිනැමීම. ඊළඟ එක නා තමයි පන්දුව ලබා ගැනීම. පන්දුව ලබා ගැනීම පන්දුව ලබා ගැනීම ඊළඟ එකනා තමයි පන්දුව එසවීම ආ
ඊළඟ එකනා ඉන්නවා පන්දු එසවීම ඊළඟ එකනා ප්‍රහාරය ඊළඟ එකනා වැළැක්වීම ඊළඟ එකනා පිටිය රැකීම රයිට් ඔන්න මම විනාඩියක කාලයක් දෙන්න මේ හයම ලියාගන්නේ තියෙන දැන් පන්දු පිරිනැමීම පන්දු ලබා ගැනීම පන්දු එසවීම ප්‍රහාරය වැළැක්වීම සහ පිටිය රැකීම ඊට පස්සේ මම කියලා දෙන්න හය නෙමෙයි ඔක්කොම කරන්න ඕන පේපර් එකක් දාපුවාම ඒක වෙනස් වෙන් කරගන්න බෑ පේපර් එකේ තියෙන සියලුම ප්‍රශ්න වලට උත්තර ලියන්න ඕනේ ඉස්කෝලේදී නම් කමක් නෑ ඉතින් තෝරගන්න එපා පේපර් එකක් දාපුවාම මේක ඔක්කොම ප්‍රශ්න වලට උත්තර ලියන්න ඕන නේද ලිව නැත්තම් ඔන්න ලියා ගන්න පුළුවන් ඔය කියන්නේ මම 6 වෙනි ප්‍රශ්නයේ පළවෙනි ප්‍රශ නයට උත්තර ටික තමයි ඔය කිව්වේ හරි ලියා ගන්න බලන්න very good හරි එහෙනම් ඔන්න chance එක තියෙනවා ලියා ගන්න පුළුවන් right ඔන්න බලන්න ලියන්න එහෙනම් right ඔන්න 6 ලියන්න බලන්න පිරිනැමීම right එහෙනම් මේ තමයි දක්ෂතා 6 ඊළඟට අපෙන් අහනවා පුතේ වොලිබෝල් වල පන්දුව පිරිනැමීම කියන එක ගත්තාම පන්දුව පිරිනැමීමේ පුතේ ආකාර දෙකක් තියෙනවා ඒ පිරිනැමීමේ ආකාර දෙකෙන් එකක් තමයි යටියත් පිරිනැමීම කියන්නේ මේ තියෙන්නේ යටියත් පිරිනැමීම හොඳට බලා ගන්නකෝ යටියත් පිරිනැමීම කියන්නේ මෙන්න මෙහෙම දෙයක් බෝල් එක උඩ දාලා බෝල් එක උඩ දාලා ඒ බෝල් එකට බෝල් එක උඩ දාලා ඒ බෝල් එකට යටින් වදින්න ගහන එකට අපි කියනවා යටියත් පිරිනැමීම කියලා බෝල් එක උඩ දාලා බෝල් එකට යටින් යදින මේ අත ඕම ගිහිල්ලා බෝල් එකේ වදිනවා යටියත් පිරිනැමීම ඊළඟ ක්‍රමය තමයි පන්දුව පිරිනැමීම මේකට ඉංග්‍රීසියෙන් කියනවා සර්විස් කියලා සර්විස් දාන එකේ ඊළඟ එක තමයි උඩුවත් පිරිනැමීම කියන්නේ උඩුවත් පිරිනැමීම උඩුවත් පිරිනැමීමේදී වෙන්නේ මේක උත්තරයක් නෙමෙයි මම මේ කියන්නේ උඩුවත් පිරිනැමීමේදී වෙන්නේ බෝල් එක උඩ දාන බෝල් එක උඩ දාලා බෝල් එකට උඩින් ප්‍රහාරයක් එලක කියන්නේ බෝල් එකට උඩින් ගහන මෙන්න උඩුවත් යටියත් පිරිනැමීම කියන්නේ බෝල් එකට යටින් ගහන එක තමයි යටියත් පිරිනැමීම උඩුවත් පිරිනැමීම කියන්නේ උඩුවත් පිරිනැමීම කියන්නේ බෝල් එක උඩ දාලා ඒ උඩ තියෙන බෝල් එකට පිරිනැමීමක් කරන එක තමයි නැත්නම් උඩ තියෙන බෝල් එක ගහනවා අපි එහා පැත්තේ පිලට යන. ඒක තමයි කියන්නේ උඩුවත් පිරිනැමීම කියලා. යටියත් පිරිනැමීම උනත් උඩුවත් පිරිනැමීම උනත් ඔන්න ඔය පිරිනැමීම සමන්විත වෙන පියවර තුනක් තියෙනවා. පියවර තුනක් තියෙනවා. එහෙනම් අපෙන් අහන්නේ ප්‍රශ්නය තමයි
යටියත් පිරිනැමීමේ ශිල්පීය ක්‍රමය සමන්විත වෙන පියවර තුන මොනවද කියන එකයි අහන්නේ යටියත් පිරිනැමීමේ ශිල්පීය ක්‍රමය සමන්විත වෙන පියවර තුන එහෙනම් මෙන්න උත්තරය පියවර තුනයි එකක් තමයි පන්දුව ස්පර්ශයට පෙර අවස්ථාව මේ තියෙන්නේ අන්නේ ඒක පන්දුව ස්පර්ශයට පෙර අවස්ථාව එනං ඔන්න ඔය තුන ලියාගමු තුනයි තියෙන ඊට වැඩි එන්නේ නැහැ දෙවෙනි එක පන්දු ස්පර්ශ කරන අවස්ථාව ස්පර්ශ කරන ඊළඟ තුන්වෙනි එක පන්දු ස්පර්ශ කිරීමෙන් පසු අවස්ථාව පන්දු ස්පර්ශ කිරීමෙන් පසු අවස්ථාව එනං ඔන්න ඔය ටික තමයි අපි කියන්නේ ස්පර්ශයට පෙර ස්පර්ශ කරන ස්පර්ශ කිරීමෙන් පසු අවස්ථාව කියලා ඔන්න ඔය ටික තමයි කියන්නේ. එහෙනම් අපෙන් අහනවා මොකද්ද මේ පන්දු ස්පර්ශයට පෙර මොකක්ද? කියන්නේ පිරිනැමීමේ අපහු ලියන්න ඕනේ අපති ලියපුවා. එහෙනම් මෙන්න පිරිනැමීම අයත් පියවර තුන. එකක් තමයි පන්දු ස්පර්ශයට පෙර අවස්ථාව, දෙක පන්දු ස්පර්ශ කරන අවස්ථාව. තුන්වෙනි එක තමයි පන්දු ස්පර්ශ කිරීමෙන් පසු අවස්ථාව. ඔය විදිහටම ඔබෙන් ඇහුවොත් එහෙම යටියත් ලබා ගැනීමට කියලා යටියත් මේ පන්දුව ලබා ගැනීම කියලා ඇහුවොත් එහෙම පන්දුව ලබා ගැනීම යටියත් ලබා ගැනීමටත් පියවර තුනයි. ඒත් එහෙමයි පන්දු ස්පර්ශ කිරීමට පෙර අවස්ථාව, පන්දු ස්පර්ශ කරන අවස්ථාව, පන්දු ස්පර්ශ කිරීමෙන් පසු අවස්ථාව. මේ යටියත් ලබා ගැනීම. දැන් අපි මේ කතා කරන්නේ යටියත් පිරිනැමීම. උන්නේ යටියත් පිරිනැමීම. ඒකෙදි මෙන්න මේ තුන ලියනවා ස්පර්ශයට පෙර, ස්පර්ශ කරන, ස්පර්ශ කිරීමෙන් පසු අවස්ථාව. හරි. මෙන්න ඒ අදාළ කොටස් තුන. එහෙනම් පළවෙනි එක තමයි මේ බෝල් එක අතේ තියාගෙන මේ පිරිනමද්දී බෝලයට පහර දෙන අත තාම ඇවිල්ලා නැහැ. තාම ගෑවිලා නැහැ. ඒ නිසායි අපි කියන්නේ ස්පර්ශයට පෙරයි කියලා. මොන්න ස්පර්ශයට පෙර අවස්ථාව. ඊළඟ කතන්දරේ මේ ආව අත මේ දකුණු අත මේ ආව දකුණු අත පුතේ මේ පිටිපස්සෙන් තිබ්බේ කලින් එන්න එයා දැන් බෝලේ මත ස්පර්ශ වෙනවා ඔන්න ඔය අවස්ථාවට අපි කියනවා පන්දුව ස්පර්ශ වෙන අවස්ථාව කියලා කියනවා බෝලේ ඉතින් බෝලේ අතේ වැදිච්ච ගමන් මොකද වෙන්නේ බෝලේ ළඟ අහලා පහල නැහැ ඉතින් බෝල් එක යනවනේ එහෙනම් ඔන්න ඔය අවස්ථාව කියනවා ස්පර්ශ කිරීමෙන් පසු අවස්ථාව කියලා මං ආපහු ඕක නැවත වතාවක් පෙන්වන්නම් පුතාලට මෙන්න ස්පර්ශයට පෙර අවස්ථාව මෙන්න අත පිටුපසට කරගෙන ඉන්නේ ස්පර්ශ වෙන අවස්ථාවේදී බෝලයත් සමග අත ගැටෙනවා ස්පර්ශ වුණාට පස්සේ බෝල් එක ළඟ පාතකවත් නැහැ බෝල් එක යනවා එහෙනම් ඔය තමයි යටියත් පිරිනැමීමේ පියවර තුන ස්පර්ශයට පෙර පන්දුව ස්පර්ශ කරන පන්දුව ස්පර්ශයට පසු කියන අවස්ථා තුන එහෙනම් අපි ඊළඟට යනවා පුහුණු ක්‍රියාකාරකම් මොනවද කියලා. ඔන්න බලා ගන්නත් පුහුණු ක්‍රියාකාරකම්. පළවෙනි එක තමයි බෝලයක් අතේ තියෙනවයි කියලා හිතනවා. ඔන්න මගේ අතේ වොලි බෝලයක් තියෙනවා කියලා හිතලා අනිත් අත පිටිපස්සට අරගෙන බෝල් එක උඩ දාන විදිහට මේ බෝල් එක උඩ දැම්මා යටියත් පිරිනැමීම කරා. බෝල් එක උඩ දැම්මා යටියත් පිරිනැමීම කරා. බෝල් එක උඩ දැම්මා යටියත් පිරිනැමීම කරා. බෝල් එකක් නැතිව පුරුදු වෙනවා. ඔන්න පළවෙනි පුහුණු ක්‍රියාකාරකමේ without ball කියලා කියන්නේ බෝල් එකක් නැහැ. ඉතින් හිතනවා බෝල් එකක් තියෙනවා කියලා. බෝල් එකක් තියෙනවා බෝල් එකට යටින් පහර දෙනවා කියලා හිතනවා. ඔය තමයි එක. දෙවෙනි එක තමයි බිත්තියක් ගාවට යනවා. මෙන්න බිත්තිය. මේ තියෙන බිත්තිය. පොඩි වෝල් එකක් ගාවට යනවා. බිත්තියක් ගාවට කියලා බිත්තියට ඉස්සරහින් ඉඳ ගන්න. හිට ගන්න. මේ තියෙන බිත්තිය ඉස්සරහින් ඉන්න මෙයා. බිත්තියට ඉස්සරහින් හිටගෙන. ඊළඟට බෝල් එක උඩ දාලා පන්දුව පිරිනමනවා බිත්තියේ වදින විදිහට. නැත්නම් ඉතින් අහුලන්න වෙන කෙනෙක් නැහැනේ තනියමනේ කරන්නේ මේ. මේක තනියෙන් කරන එකක්. තනියම මොකද කරන්නේ බෝල් එක උඩ දැම්මා. යටියත් පිරිනැමීම කරන විදිහට ඇවිල්ලා අත ඔන්න පන්දුවේ ස්පර්ශ කරා. ඒතර පන්දුව ගිහිල්ලා වදිනවා කොහෙද? බිත්තියේ වදිනවා. එනම් බිත්තියේ වැදුනා. ඔන්න ඕක තමයි දෙවෙනි ක්‍රියාකාරක. පළවෙනි එක පන්දුවක් නැතිව. දෙවෙනි එක තියෙන බෝල් එකට බිත්තියේ වදින්න ගහනවා. ඔන්න දෙක. ඊළඟ කාරණේ තමයි යාළුවෝ දෙන්නෙක් එක්ක එකතු වෙනවා. යාළුවෙක් ගන්න. මැංගෝ ෆ්‍රෙන්ඩ් කෙනෙක් ළඟ තියා ගන්න. ළඟම යාළුවා තියාගෙන ඔය දෙන්නත් එක්ක එකතු වෙලා
දෙන්න අතර පරතරය තියාගන්නවා මීටර පහක් විතර මීටර පහක් කායක පරතරයක් තියාගන්නවා මෙන්න මේ දෙන්න අතර දුර එක්කෙනෙක් බෝල් එක අරගෙන යටියත් පිනැමීමෙන් ඉස්සරහින් ඉන්න යාළුවාට දා ඒ යාළුවා බෝල් එක අල්ලලා ඒ යාළුවාත් මොකද කරන්නේ යටියත් පිනැමීමෙන් බෝල් එක ආපහු ඉස්සරහින් ඉන්න යාළුවාට දානවා එයා බෝල් එක අල්ලනවා එයා බෝල් එක උඩ දාලා ආපහු ඉස්සරහින් ඉන්න යාළුවාට දානවා එයා බෝල් එක අල්ලනවා එයා අල්ලලා ආපහු මෙයාට දානවා ඔන්න ඔහොම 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 යටියත් පිරිනැමීම් පුරුදු වෙන්න පුළුවන් යාළුවෝ දෙන්නෙක් එක්ක ඊළඟ එක තමයි කණ්ඩායම් දෙකක් හැදෙනවා ඒ විදිහටම මෙයා යටියත් පිරිනැමීම කරනවා මෙන්න මෙයාට එයා අල්ල ගන්නවා අබෝලේ මෙයා යටියත් පිරිනැමීම කරාට පස්සේ එයා යනවා පේලිය පිටිපස්සට මෙන්න මෙයා ගාවනේ දැන් බෝලේ තියෙන්නේ මෙයා යටියත් පිරිනැමීම කරනවා මෙන්න මේ පැත්තේ ඉන්න ඊළඟ කෙනාට කරලා මෙයත් යනවා පේලියේ පිටිපස්සට. ඔය විදිහට ඉස්සරහ ඉන්න කෙනා ඊට ඉස්සරහ ඉන්න කෙනාට බෝල් එක යටියත් පිරිනැමීමෙන් දානවා කරලා යා පිටිපස්සට යනවා. ඊළඟ එක්කෙනා ඉස්සරහට දානවා පිටිපස්සට යනවා. ඔන්න ඔය විදිහට මාරු වී පුහුණු ක්‍රියාකාරකම් කරන්නට පුළුවන්. එහෙනම් අපි යනවා අන්තිම ප්‍රශ්නය. නෙට්බෝල් ක්‍රීඩාවේ දක්ෂතා තුනක් ලියන්න. නෙට්බෝල් ක්‍රීඩාවේ පිටේ තියෙනවා දක්ෂතා පහක්. ඒ පහෙන් ලියන්න කියන්නේ තුනක් එනන් නෙට්බෝල් ක්‍රීඩාවේ දක්ෂතා තුනක් ලියන්න කියලායි කියන්නේ. එහෙනම් මෙන්න නෙට්බෝල් ක්‍රීඩාවේ දක්ෂතා ටික. හරි. මේ බලන්නකෝ නෙට්බෝල් ක්‍රීඩාවේ දක්ෂතා පහක් තියෙනවා. ඔය පහෙන් තුනක් තමයි ලියන්න කියලා කියන්නේ. එහෙනම් මෙන්න පහ. රයිට්. ඔන්න එකක් යට එකක් ලියාගමු. එකක් තමයි පන්දුව පාලනය. ඔය මං කියන්නේ හත්වෙනි ප්‍රශ්නය. උත්තරයක් කියන්නේ නම් හත්වෙනි ප්‍රශ්නයේ රෝම ඉලක්කම් 1 හත්වෙනි ප්‍රශ්නයේ රෝම ඉලක්කම් 1 නේද මේ උත්තරේ හරියද කණ්ඩායම් දෙකකට බෙදීම හරි උත්තරේ හරි පිටේ පන්දු පාලනය කරනවා ඔන්න පළවෙනි එක පන්දු පාලනය පන්දුව පාලනය කරනවා මේ හත්වෙනි ප්‍රශ්නයේ රෝම ඉලක්කම් 1ට උත්තරේ කියන්නේ ඒ කියන්නේ net ball ක්‍රීඩාවේ දක්ෂතා දක්ෂතා පහක් තියෙනවා පහෙන් එකක් තමයි පන්දු පාලනය. ඊළඟ එකනා තමයි පාද හුරුව. මේ පන්දු පාලනය කියන්නේ පන්දුව කොහොම හරි පාලනය කරගෙන අපිට ලබා ගන්න පුළුවන් හැකියාව තමයි පන්දු පාලනය. කොහෙ ගියත් බෝල් එකට කාන්දුමක් වාගේ වෙලා බෝල් එක අපිට ගන්න. ඒක තමයි පන්දු පාලනය. මේ ඇදලා ගන්නවා පන්දු පාලනය. ඊළඟ එකනා පාද හුරුව. පාද හුරුව. පාද හුරුව කියද්දී එකපාරම දුවලා නවතින්න ඕනේ. පැත්තර දුවන්න ඕන ආපස්සට දුවන්න ඕන අනිත් පැත්තට දුවන්න ඕන ඉදිරියට දුවන්න ඕන පයින්න ඕන උඩ පයින්න ඕන ඈතට පයින්න ඕන ඔය දේවල් කරන්න පාද හුරුව වැදගත් ඒ නිසා මෙන්න මේ දෙවෙනි ක්‍රියාකාරකම පාද හුරුව කියලා කියනවා පළවෙනි එක පන්දු පාලනය දෙවෙනි එක පාද හුරුව තුන්වෙනි ක්‍රියාකාරක තමයි ආක්‍රමණය මතකද ආක්‍රමණය කියන්නේ අර ඈත අතීතයේ හිටපු රජුරුව තමන්ගේ භූමි ප්‍රදේශයේ අඩුවෙද්දී අනිත් රටවල් ටික ඇඳගන්න ඒ රටවල් ආක්‍රමණය කරා. අන්න ඒ වගේ තමයි මෙතනත් වෙන්නේ. තමන්ගේ ප්‍රදේශයේ නෙමෙයි ආක්‍රමණය කරන්නේ. එනම් විරුද්ධ ප්‍රදේශයට යනවා ආක්‍රමණය කරන්න. බෝල් එක ගන්න විරුද්ධ ප්‍රදේශයට ගිහිල්ලා ඒ තියෙන විදුම් කණුව වලින් බෝල් එක දානවා. නම් උනා ආක්‍රමණය. විරුද්ධ පැත්තේ ඉන්න සමග ආක්‍රමණය කරන මේ පන්දුව ගන්න කොච්චර හරි උත්සාහ ගන්නවා. ඒක තමයි ආක්‍රමණය කියන්නේ. ඊළඟ කාරණේ තමයි රැකීම. right රැකීම කියන්නේ ඊළඟ දක්ෂතාව රැකෙනවා කියන්නේ net ball ක්‍රීඩාවේදී අපි අරගෙන යන්න දෙන්නේ නැහැ බෝල් එක ක්‍රීඩිකාව රකින්නවා පන්දුව රකින්නවා ස්ථානය රකින්නවා පැත්තෙන් රකින්නවා මේ නේද ක්‍රීඩිකාව ඉස්සලම් ක්‍රීඩිකාව රකින්නවා ඒ කියන්නේ ළඟ ඉන්න ක්‍රීඩිකාව රකින්නවා ඊළඟට බෝල් එක රකින්නවා එන බෝල් එක රකින්නවා ඊළඟට net ball ක්‍රීඩාවේදී ස්ථාන හතක් තියෙනවා එනං ස්ථානය රකින්න ඔන්න ඔය විදිහට රකින්න පුළුවන් අවසාන දක්ෂතාවය තමයි විදීම මේ තියෙන්නේ විදීම එනං ඒ ගෙනාව බෝල් එක මෙන්න මේ විදුම් කණුව උඩින් යන විදිහ විදුම් කණුවේ තියෙන වලල් නැත්තම් රින්ග් එක මේ තියෙන්නේ මෙන්න මේ වලල් ඇතුලෙන් යන විදිහට දාන එකට අපි කියනවා විදීම කියලා කියනවා එනං ඔන්න දක්ෂතා පහ හත පන්ති තියෙනවා ඕකතේ හරි මම ඉවර කරනවා ඒ වෙද්දි හරි එනං පන්දු පාලනය පාද හුරුව ආක්‍රමණය රැකීම විදී ඔය තමයි
තියෙන දක්ෂතා පහ පහෙන් තුනක් ලිව්වා නම් හරි. ඊළඟට අපෙන් අහනවා ඊළඟ ප්‍රශ්නය පාපන්දු ක්‍රීඩාවේ දක්ෂතා තුනක් කියන්න. පාපන්දු ක්‍රීඩාවේ දක්ෂතා තුනක්. පාපන්දු ක්‍රීඩාව කියද්දි පාපන්දු ක්‍රීඩාවේදී දක්ෂතා තියෙනව දරුවනේ හතක් තියෙනවා. මෙන්න ඒ දක්ෂතා හත. එකක් තමයි මේ තියෙන පන්දුව පාදයෙන් රැගෙන යාම. මෙන්න ඔයාලට දකින්න පුළුවන් බෝල් එක කකුලෙන් ගෙනියනවා මේ අපි කියනවා මේ සිග්සැග් ක්‍රමයට ගෙනියන්නේ. සිග්සැග් එක සිංහලෙන් කියනවා අක්වක් කියලා. එහෙනම් මෙන්න පාදයෙන් පන්දුව රැගෙන යනවා. පන්දුව පාදයෙන් රැගෙන යන පුරුදු වෙනවා. දෙවෙනි එක පන්දුවට පාදයෙන් පහර දීම. ඊළඟ එක පන්දුවට පාදයෙන් පහර දීම මේ බෝල් එකට කකුලෙන් ගහනවා. පාදයෙන් පහර දීම. ඊළඟ එක පන්දුව පාලනය කරනවා. එන බෝල් එක නවත්වනවා. ඉස්සරහින් එන බෝල් එක පැත්තෙන් එන බෝල් එක තුන නවත්ත ගන්නවා. පන්දු පාලනය කර ගන්නවා. බෝල් එක එන ස්පීඩ් එක අඩු කර ගන්නවා. අන්න ඒවත් පන්දු පාලනය කර ගන්නවා. ඊළඟ එක නම් තමයි පන්දුවට හිසින් පහර දීම. එන බෝල් එකට ඔළුවෙන් ගහනවා. හිසින් පහර දීම. එහෙනම් බෝල් එකට හිසින් පහර දීම සිද්ධ කරනවා. ඊළඟ දක්ෂතාවය. ඊළඟ එක බෝල් එක කොයි වෙලේ හරි මේ දෙපැත්තේ තියෙන රේඛා අපි කියනවා පැති රේඛා කියලා. ඕකකට එළියට ගියොත් එහෙම ආපහු ගෝල් එක ග්‍රවුන්ඩ් එක ඇතුළට දාන විදිහක් තියෙනවා. අන්න ඒකට කියනවා අපි තුලට විසිකිරීම කියලා කියනවා. තුලට විසිකිරීම. ඊළඟ එක තමයි පිටිය රැකීම කියලා කියනවා. අපි ඊළඟ එක පිටිය රැකීම. පිටිය රැකීම. අවසානෙක දැල් රැකීම කියලා කියනවා. අවසානෙක දැල් රැකීම. දැල් රැකීම. Right. Del rakim. එනම් ඔන්න ඔය කියන දක්ෂතා ටික තමයි තියෙන්නේ පාපන්දු ක්‍රීඩාවෙදි. එහෙනම් ඔන්න ඔබට අහනවා පාද හුරුව පුහුණු වීම සඳහා කළ හැකි ක්‍රියාකාරකම් හතරක් කියන්න. ඉදිරියට දිවීම, පසුපසට දිවීම, පැත්තට දිවීම නේද? ඊට පස්සේ උඩ පැනලා මේ පතිත වීම ඔන්න ඒ වගේ දේවල් කියන්න පුළුවන්. විසිල් සංඥාවකට දිවීම, නැවතීම. දිවීම තනිකකුලෙන් පැනීම. ඔන්න ඒ වගේ දේවල් අපිට ලියන්න පුළුවන්. එහෙනම් ඔන්න ඔය ටිකක් එක්ක ඔය පේපර් එක අවසන් වෙනා පළමු වාරේ ඔබට මේ මාසේ අන්තිම නෙමේ පෙබරවාරි. පෙබරවාරි මාසෙ මම තව පේපර් එකක් දානවා. ඒ පේපර් එක දෙවනි වාරේට නෙමේ තුන්වෙනි වාරේ අදාළ පේපර් එකක්. ඒ තුන්වෙනි පේපර් එක වාරේට අදාළ පේපර් එක කරගෙන අලුත් මාර්තු මාසේ පාසල් පටන් ගනිද්දි අපි ලකුණු 100න් 100ක් ගන්න සූදානම් වෙලා පාසලට යමු. එහෙනම් දැන් මෙතනින් මම ඔන්න පන්තිය අවසන් කරනවා. මම මේ ටික දානවා group එකට. Right. එහෙනම් මේ ටික group එකට දානවා. එහෙනම් ආපහු ලබන සතියේම ඔව්. ආපහු ලබන සතිය හම්බෙමු දරුවනේ. එහෙනම් right. සිල් දිනාටම සුබ රාත්‍රියක්. අයිබෝවන් අයිබෝවන් සුබ රාත්‍රියක්. අයිබෝවන් සර්. අයිබෝවන් පුතේ සුබ රාත්‍රියක් වේවා. සර්වන් සර්.